Welcome to Speakup with Nuwan. May the world find lasting peace and harmony. ලෝකෙට සාමය සමාදානය උදා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරන ගමන් යුද්ධයත් එක්ක අපිට නිතර ඇහෙන ඉංග්‍රීසි වචන කිහිපයක් වෙත තමයි අපි දැන් යන්නේ. යුද්ධය කියන්නේ ලෝකෙටම හොඳ තත්වයක් නන් නෙමෙයි. රුසියාවයි යුක්‍රේනයයි අතර සටනක් යනවා. ඒ වගේම මේ වෙනකොට පලස්තීනයයි ඊශ්‍රායලය අතර සටනක් ඇති වෙමින් තියෙනවා. මේක ලෝකෙටම ඉතාමත් බරපතල විදියට බලපානවා. හැබැයි අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ යුද්ධය ගැන නන් නෙමෙයි. ඒත් එක්ක ගෑවිලා තියෙන ඒත් එක්ක හැමතිස්සෙම අපිට ඇහෙන English words කිහිපයක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. Let's talk about some words connected to the conditions of law. Casualty. යුද්ධයක් නිසා හරි වෙන ව්‍යසනයක් නිසා හරි මරණයට පත් වෙන තුවාල ලබන ග්‍රහණයට අසු වෙන පුද්ගලයෙක්ට තමයි casualty කෙනෙක් කියලා කියන්නේ. casualty කියන එක noun එකක්. ඒකේ plural එක casualties. ඒ කියන්නේ අපදාවට මරණයට පත් වෙච්ච පිරිස කියන අදහස. අපි example එකකට ගත්තොත් sentence එකක් war can result in many casualties. යුද්ධය නිසා විශාල පිරිසකට ආපදාවකට මරණයකට එහෙම නැත්නම් තුවාල ලබන්න පුළුවන්. diplomacy මේක noun එකක්. මේකෙන් අදහස් වෙන්නේ රාජතාන්ත්‍රික සාකච්ඡා මාර්ගයෙන් ගැටලු निराකරණය කර ගැනීම. රටවල් දෙකක් අතර විශේෂයෙන්ම එහෙම නැත්නම් මේ රාජතාන්ත්‍රික මාර්ගයෙන් ගැටලු විසඳා ගැනීමේ කලාවට අපි කියනවා diplomacy කියලා. අපි example එකක් ඇටියට ගත්තොත් diplomacy plays a crucial role in seeking a peaceful resolution to a conflict. ඒ කියන්නේ මේ සාකච්ඡා මාර්ගයෙන් ගැටලු විසඳා ගැනීම විශේෂ දෙයක් ඉෂ්ට කරනවා සාමය ඇති කරගන්න මේ ගැටලුවක් निराකරණය කරගන්න. ceasefire a temporary halt in fighting. මේකෙන් අදහස් වෙන්නේ සටන් විරාමයක්. සටනට විරාමයක් දෙන එක තමයි ceasefire කියලා අදහස් වෙන්නේ. example එකකට efforts for a lasting ceasefire between Palestine and Israel haven't succeeded yet. පලස්තීනය සහ ඊශ්‍රායලය අතර මේ යුදමය තත්ත්වය එහෙම නැත්නම් සටන් විරාමයක් ඇති කරගන්න නැති වෙච්ච සාකච්ඡා සාර්ථක වෙලා නැහැ කියන අදහස. refugees මේක අපිට නිතරම ඇහෙන වචනයක්. මේකෙන් අදහස් වෙන්නේ සරණාගතයන් කියන එක. මේක plural noun එකක්. refugee කියන එකේ people who have been forced to flee their homes due to a conflict. කියන්නේ මොකක් හරි අර්බුදයක් නිසා ඒගොල්ලන්ව ෆෝස් කරනවා, ඒගොල්ලන්ට බලපෑම් කරනවා, ඒගොල්ලන්ගේ ගෙවල් වලින් යන්න කියන දේ තමයි එතන එක්ස්ප්ලেইন කරන්නේ. refugees කියලා කියන්නේ සරණාගතයන්. example එකකට the Israel-Palestine conflict has created a significant population of Palestine refugees. මේ පලස්තීන ඊශ්‍රායල් අර්බුදය නිසා විශාල පලස්තීන සරණාගතයන් ප්‍රමාණයක් ඇති වෙලා තියෙනවා කියන එක. peace talk සාම සාකච්ඡාව. plural noun එක ගත්තොත් peace talks සාම සාකච්ඡා. example එකකට ongoing peace talks are critical in finding a diplomatic solution to the conflict between Israel and Palestine. මේ සාම සාකච්ඡා ඉතාමත් වැදගත් වෙනවා ඊශ්‍රායලය සහ පලස්තීනය අතර තියෙන මේ අර්බුදය විසඳ ගන්න. human rights මේක හැමතිස්සෙම අපිට ඇහෙන දෙයක් අපේ රටේ. මේකෙන් අදහස් වෙන්නේ මානව හිමිකම්, මානව අයිතිවාසිකම්. මේක plural noun එකක්. මේක singular noun එක තමයි human right. එහෙම නැත්නම් my right, your right, his right, නැත්නම් my rights, මගේ අයිතිවාසිකම්. මගේ අයිතිවාසිකම නම් my right, your rights, ඔයාගේ අයිතිවාසිකම් කියන අදහස. example the protection of human rights remains a critical issue in the Israel-Palestine conflict. මේ human rights මානව අයිතිවාසිකම් රැක ගැනීම හරිම අර්බුදයක් බවට පත් වෙලා තියෙනවා පලස්තීනය සහ ඊශ්‍රායලය අතර තියෙන මේ ගැටලුව නිසා. soldier හමුදා බටයා එහෙම නැත්නම් සොල්දාදුවා. plural noun එක මේකේ soldiers හමුදා බටයන් සොල්දාදුවන්. example she joined the army and became a dedicated soldier. She joined the army and became a dedicated soldier. එකෙන් අදහස් වෙන්නේ ආමි එකට බැඳිලා රට වෙනුවෙන් කැප වෙච්ච සොල්දාදුවෙක් වුණා කියන එක. blockade මේක noun එකක් සහ verb එකක් වෙනවා. noun එක අවහිර කිරීම කියන අදහස, verb එක නම් අවහිර කරනවා කියන අදහස. මෙතනදී රටවල් දෙකක් අතර බාණ්ඩ සහ මිනිස්සුන්ව ඒ move වෙන එක, ඒ කියන්නේ එහාට මෙහාට යන එක
වළක්වනවා අවහිර කරනවා කියන අදහස. blockade. Example, the blockade of Gaza has had a severe impact on the local population. එකෙන් අදහස් වෙන්නේ මේ ගාසා තීරයේ ජීවත් වෙන මිනිස්සුන්ට හරිම අපහසුතාවයක් වෙලා තියෙනවා මේ කරලා තියෙන අවහිර කිරීම. අවහිර කිරීම කියන්නේ the blockade. එතනදී එකෙන් අදහස් වෙන්නේ කෑම වලට ඒ වගේම මිනිස්සුන්ට එහාට මෙහාට යන්න නොදී කරලා තියෙන බ්ලොක් කිරීමක්, අවහිර කිරීමක් තමයි එතනින් අදහස් වෙන්නේ. Hamas, a Palestinian political and military organization. Hamas කියලා අපිට නිතරම ඇහෙනවා මේ වචනේ. මේක පලස්තීනයේ තියෙන දේශපාලනික සහ යුද සංවිධානයක්, අවිගත් සංවිධානයක් ලෙස තමයි හඳුන්වන්නේ. Example, Hamas has played a significant role in the governance of Gaza and the conflict. Hamas සංවිධානය විශේෂ භූමිකාවක් කරලා තියෙනවා ගාසා තීරය පරිපාලනය වෙනුවෙන් සහ මේ අර්බුදය වෙනුවෙන්. United Nations. අපිට මේක හැමතිස්සෙම ඇහෙනවා UN එක ගාලා කියනවා. ඉතින් මේ United Nations කියන එක තමයි UN කියලා අදහස් කරන්නේ. එතකොට මේක ලෝක සාමය සහ ආරක්ෂාව වෙනුවෙන් පිහිටවපු සංවිධානයක්. Example, the United Nations has played a role in addressing the Israel-Palestine conflict through peace efforts. ඒ කියලා කියන්නේ සාම සාකච්ඡා හරහා මේ රටවල් දෙක අතර තියෙන ගැටලු විසඳන්න United Nations සංවිධානය මැදිහත් වෙලා තියෙනවා කියන එක. ඉතින් අපි අද කතා කරේ යුද්ධයක් ආශ්‍රිතව අපිට නිතරම ඇහෙන ඉංග්‍රීසි වචන කීපයක් ගැන. මම හිතනවා ඒක ඔයාලට උදව්වක් වෙන්න ඇති කියලා. ඉතින් අපේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, අපිට යන අදහස් යෝජනා දෙන්න. ඒක අපිට ඉතාමත් වැදගත්. ඒ වගේම අපිට subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එනවා. See you soon.